Hello guys, ඉතින් welcome back කියලා ඔයාලව අද සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අදත් අරන් එනවා සුපිරිම සුපිරි වීඩියෝ එකක්. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් අරන් එන්නේ ලංකාවේ ඉන්න හොඳම හෙඩ්ෂොට් ප්ලේයර්ස්ලා තුන්දෙනා ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එක subscribe කරපු නැති කවුරු හරි ඉන්නවා නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා ඕල් කියලා දාලා තියගන්න මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න. ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට බලන්නත් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. හරි, ඉතින් අපේ ලිස්ට් එකේ නම්බර් 1 විදියට ඉන්නේ ඉතින් මෙන්න මේ ලියෝන් කියන එක්කන. ඉතින් ලියෝන් කියවට ඉතින් ගොඩ දෙනෙක් අඳුරන්නේ නැහැ. ඉතින් මෙයා ඉස්සර ගේම් එකේ හිටියේ නුරු ලියෝන් කියලා. ඉතින් නුරු ලියෝන් කියපුවාම නම් ගොඩ දෙනෙක් දන්නවා. ඉතින් ඔයාලට TikTok එකේ සර්ච් කරලා බලන්න පුළුවන්. ඉතින් මෙතන නේම් එක ඉතින් දාලා තියෙනවා. ඉතින් ඔයාලට බලලා හොයාගන්න පුළුවන්. ඉතින් එයාගේ චැනල් එක TikTok channel එක ඉතින් මං දන්න තරමින් මෙයාට YouTube channel එකක් නම් නෑ. ඉතින් කොහොම හරි ඉතින් ඔයාලට TikTok එකට ගිහින් ඉතින් මෙයාගේ වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකත් ඉතින් TikTok එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති ප්ලේයින් කොහොමද කියලා. ඉතින් ඕනෙම ගන් එකකින් ඉතින් සුපිරියටම හෙඩ්ෂොට් ගහනවා. අනික මේක මාස්ටර් අයියාගේ ලයිව් එකේ ගහපු එකක්. ඉතින් මේක සාමාන්‍යයෙන් ඉතින් ටිකක් පරණ වීඩියෝ එකක්. ඉතින් ඔයාලට දැන් වීඩියෝ බලද්දි ඉතින් සුපිරිම ප්ලේයින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාත් ඉතින් ලංකාවේ ඉන්න සුපිරිම හෙඩ්ෂොට් ප්ලේයර් කෙනෙක්. ඉතින් ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙයාගේ ෆලෝ ඉන්නවා ඉතින් 27000කට වඩා. ඉතින් ඒ වගේම ලයික් 7 ලක්ෂ ගානකට වඩා ඉන්නවා. ඉතින් ඔයාලටම තේරෙනවා ඇති ඉතින් ප්ලේයින් දැක්කහම ඉතින් කොහොමද හෙඩ්ෂොට් කියලා. ඉතින් කොහොම හරි ඉතින් මෙයා ඇවිල්ලා ඉතින් මොබයිල් ප්ලේයර් කෙනෙක්. ඉතින් මොබයිල් එකෙන් තමා මෙච්චර වැඩ කිඩ දදා ඉතින් සුපිරියටම හෙඩ්ෂොට් ගහන්න. ඉතින් ඔයාලටම පේනවා ඇති ගේම් ප්ලේ එක. ඉතින් මාස්ටර් අයියත් ඉතින් කම්පියුස් උංග බුංග වෙනවා. ඉතින් මෙයාගේ ගේම් ප්ලේ එක දැකලා ඉතින් කොහොම හරි සුපිරිම ගේම් ප්ලේ එකක් දෙනවා. ඉතින් එහා පැත්තේ ඉන්න අයට ඉතින් කොහොම හරි ඉතින් මෙයාත් ඉතින් අපේ ලිස්ට් එකේ ඉන්න සුපිරිම සුපිරි හෙඩ්ෂොට් ප්ලේයර් කෙනෙක්. හරි, ඉතින් මට ඉතින් මේ ප්ලේයර්ස්ලා ඉතින් රෑන්ක් කරන්න බෑ. ඉතින් මං වීඩියෝ එක කරන්න ලේසි හින්දා තමයි 1 2 3 කියලා දාලා තියෙන්නේ. ඉතින් ඔයාලම ඉතින් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මෙයාලගෙන් හොඳටම ඉතින් හෙඩ්ෂොට් ප්ලේයින් තියෙන්නේ කාගේද කියලා. ඉතින් ඒ වගේම ඉතින් මෙයාගේ TikTok channel එකත් ඉතින් ඔයාලට වීඩියෝස් ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. ඉතින් ප්ලේයින් කොහොමද කියලා. ඉතින් අනික ඉතින් හෙඩ්ෂොට් එක්ක ඉතින් සුපිරිම සුපිරි මූව්මන්ට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අනික ඉතින් මොබයිල් ප්ලේ කෙනෙක් කියලා ඉතින් කලිනුත් කීවා. නුරු ලියෝන් බොරු කියන්න ඕනේ නෑ, මට මතක ඇති කාලෙක බං මං ඔය වගේ ක්වික් මොබයිල් ප්ලේ කෙනෙක් නම් දැක්කේ නෑ. හරිද? ඔයා වගේ ඔහොම බෝල් ස්පීඩ් එකකින් ගහන ඔය වගේ පර්ෆෙක්ට් ෂොට් අමන් ඔයාට පට්ට ස්ට්‍රෙන්ත් එකක් තියෙනවා ඔයාගේ කෙලින්ම මාර ෂුවර් එකක් තියෙනවා කොල්ලට. ඒ සිස්ටම් එක නම් වාසි. කියන්නේ ඒ ස්ටයිල් එක මං හිතන්නේ මොබයිල් ප්ලේ කෙනෙක්ගේ 1000 මචං. හරි, ඉතින් අපේ ලිස්ට් එකේ නම්බර් 2 විදියට ඉන්නේ ඉතින් EX ජනියා. ඉතින් දන්න අය ඉතින් දන්නවා ඇති කොහොමද EX ජනියාගේ ප්ලේ කියලා. ඉතින් ගේම් එකේ සෑහෙන කාලයක් ඉඳන් ඉඳපු ප්ලේයර් කෙනෙක්. ඉතින් මෙයා මුලින්ම ඉතින් ප්ලේ කරේ මොබයිල්. ඉතින් දන්න අය දන්නවා ඇති. ඉතින් ඒ වගේම ඉතින් දැන් සෙල්ලම් කරන්නේ ඉතින් PC එකෙන්. ඉතින් ඔයාලට පේනවා ඇති කොහොමද ඉතින් හෙඩ්ෂොට් ප්ලේ කියලා. ඉතින් ඒ වගේ මූව්මන්ට් එකත් එක්ක සුපිරියටම ඉතින් ගේම් එක සෙල්ලම් කරන ප්ලේයර් කෙනෙක් තමයි ඉතින් EX ජනියා කියන්නේ. ඉතින් ඔයාලට ඉතින් බලා ගන්න පුළුවන් ඉතින් ෆලෝවර්ස්ලා ඉතින් 150 කේ වලටත් ඉතින් මේ වෙද්දි ලං වෙලා තියෙනවා. ඉතින් ඔයාලට ඉතින් මේ නේම් සර්ච් කරලා ඉතින් ඔයාලට YouTube එකේ සහ TikTok එකේ ඉතින් මෙයාගේ channel හොයාගන්න පුළුවන්. ඉතින් මෙයාගේ වීඩියෝස් වලත් ඉතින් ඕන තරම් තියෙයි. ඉතින් ඔයාලට බලලම ඉතින් අදහසක් ගන්න පුළුවන්. ඉතින් මෙයාත් ඉතින් මාස්ටර් අයියාගේ ලයිව් එකේ එහෙම ඉතින් සුපිරියටම ප්ලේ කරපු එක්කෙනෙක්. ඉතින් ඔයාලා ඉතින් ලයිව් වලත් දකින්න ඇති ඉතින් සුපිරියටම සෙල්ලම් කරනවා. ඉතින් ඔය 1 versus 4 ඉතින් ඊසි හෙඩ්ෂොට් වලින් ඉතින් ගහලා දානවා. ඉතින් ඔයාලට පේනවා ඇති ප්ලේයින් කොහොමද කියලා. ඉතින් ඔයාලා ඉතින් කලින් කීවා වගේ ඉතින් අනිවාර්යයෙන්ම ඉතින් මේ ප්ලේයර්ස් ලගෙන් හොඳම ප්ලේයර් කවුද කියලා ඉතින් අනිවාර්යයෙන්ම පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලට ඉතින් තේරෙනවා ඇති ඉතින් මෙයාලා කොහොමද හෙඩ්ෂොට් ගහන්නේ කියලා. ඉතින් ලංකාවේ ඉතින් අනිත් ප්ලේයර්ස්ලත් එක්ක හැරෙන්නවත් බෑ. ඉතින් සමහරු ඉතින් මේ ඉන්න ප්ලේයර්ස්ලාට ඉතින් පැනල් කියලා කියන ඉතින් පැනල් කියලා කියන්න බෑ. ඉතින් මෙයාලා ඉතින් ඉස්සර ඉඳන්ම ඉතින් ගේම් එකේ සුපිරියටම සෙල්ලම් කරපු අය. ඉතින් ඔයාලම ඉතින් දන්නවා ඇති ඉතින් පරණ අය. ඉතින් 6 ෂොටියෙන් එහෙම සුපිරියටම ගහන වැඩ්ඩෙක් තමයි ඉතින් EX ජනියා කියන්නේ. ඉතින් දන්නෝ දනි. හරිද ඉතින් වීඩියෝ එක මැද ඉතින් පොඩි බාධාවක් කරන්න ඉතින් සමාවෙන්න ඉතින් ඔයාලට ආයෙත් මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කවුරු හරි ඉන්නවා නම් අනිවාර්යෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඕල් කියලා දාලා තියාගන්න මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න. ඉතින් ඒ වගේම. අනිවාර්යෙන්ම ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඉතින් ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්නත් ඉතින් අනිවාර්යෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඒ වගේම සමහර විට ඉතින් WhatsApp channel එක link එකක් පල්ලෙහාන් දාලා ඇති. ඉතින් ඒ WhatsApp channel එකටත් ඉතින් අනිවාර්යෙන්ම ඉතින් join වෙලා ඉන්න. ඉතින් තව ටික කාලෙකින් give away දෙනවා. ඉතින් හරි, ඉතින් ඔය ටික තමයි ඉතින් ඔයාලට මතක් කරන්න තියෙන්නේ. හරි, ඉතින් අපි වැඩි කතා නැතුව අපි අපේ ලිස්ට් එකේ නම්බර් 3 කවුද කියලා බලන්න. හරි, ඉතින් අපේ ලිස්ට් එකේ නම්බර් 3 විදිහට ඉන්නේ ගේමින් තිවා. ඉතින් මෙයා ඉතින් ලංකාවේ ඉන්න ලොකුම ෆ්‍රී ෆයර් ස්ට්‍රීමර් කෙනෙක්. ඉතින් ඔයාලට මේ විදිහට චැනල් වල මේ නේම් ටික ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට TikTok එකේ සහ YouTube එකේ ගිහින් සර්ච් එකක් දාලා ඉතින් ලේසියෙන්ම හොයා ගන්න පුළුවන්. ඉතින් මේ නේම් ගහලා ඉතින් හරි, ඉතින් ඔයාලට පේනවා ඉතින් කොහොමද ප්ලේයින් කියලා. ඉතින් තනිකර ඉතින් ස්කාරල් එකෙන්ද කොහෙද ගහන්නේ? ඉතින් ඔයාලට පේනවා ඇති ප්ලේයින් කොහොමද කියලා. ඉතින් තනිකර හෙඩ්ෂොට් විතරයි. ඉතින් තනිකර රතු පාට කෑලි විතරයි. ඉතින් ඒ වගේම මතක් කරන ඉතින් මෙයාට V badge එකක් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් V badge එකක් තියෙනවා කියන්නේ ඉතින් ලංකාවේ ඉන්න සුපිරිම ස්ට්‍රීමර් කෙනෙක්. ඉතින් ඒ වගේම ඉතින් ලංකාවේ ඉන්න සුපිරිම සුපිරි හෙඩ්ෂොට් ප්ලේයර් කෙනෙක්. ඉතින් හරි, ඉතින් ඔය විදිහට තමා අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් ඔය විදිහට තමයි ඉතින් ලංකාවේ ඉන්න සුපිරිම හෙඩ්ෂොට් ප්ලේයර්ස්ලා තුන්දෙනා ගැන ඉතින් කතා කරේ. හරි, ඉතින් ඔයාලා ඉතින් අනිවාර්යෙන් ඉතින් මේ ප්ලේයර්ස්ලා තුන්දෙනාගෙන් ඉතින් කවුද හොඳම හෙඩ්ෂොට් ප්ලේයර් කියලා ඉතින් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන් යන්න. ඉතින් ඒ වගේම මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කවුරු හරි ඉන්නවා නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. ඒ වගේම ඉතින් මෙයාලගේ චැනල් වලට ගිහින් ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම ඉතින් එයාලගේ වීඩියෝස් බලලා ඉතින් පොඩි අදහසක් ගන්න. ඉතින් තිවාගේ චැනල් එකේ ඉතින් ඔයාලට සබ්ස්ක්‍රයිබර්ස්ලා 195 කියලා ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තිවාගේ මේ වීඩියෝ එකක් තියෙන ඉතින් 1 versus 10 custom එකක් ගහන. ඉතින් ඒ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. ඉතින් එතකොට එයාගේ ප්ලේයින් කොහොමද කියලා බලා ගන්න පුළුවන්. හරි, ඉතින් තිවා ගැනත් ඉතින් ඔය විදිහට තමයි ඉතින් කියන්න තියෙන්නේ. හරි, ඉතින් ඔය විදිහට ඉතින් අපේ වීඩියෝ එක ඉතින් අදට ඉවර වෙනවා. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කවුරු හරි ඉන්නවා නම් අනිවාර්යෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඕල් ගේල් දාලා තියාගන්න. මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම අනිවාර්යෙන්ම ඉතින් ඔයාලගේ යාළුවන්ට බලන්නත් වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් අදට අපි ගියා. තවත් දවසක අලුත්ම අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු.